දළදා වහන්සේ ඇත්තම කියනවා නම් වැඩ සිටියට අපි දළදා වහන්සේ කවදාවත් පෙරහැර ගෙනියන්නේ නෑ. කීර්ති ශ්‍රී රාජසිංහ රජතුමාගේ කාලේ තමයි අපි පෙරහැර කරඬුව සකස් කරලා එහි සැරියුත් මුගලන් ධාතුන් වහන්සේලා තමයි වැඩ සිටින්නේ. ඒක තමයි පෙරහැර කරඬුව හැටියට පෙරහැරේ ගමන් කරන්නේ. නමුත් දළදා වහන්සේ පෙරහැරේ අපි ගමන් කරන්නේ නෑ. නමුත් දළදා වහන්සේ වැඩ සිටිනවා දළදා මාලිගාවේ කරඬු හතක් ඇතුලේ. ඉතින් අපි අද වැඳ පුදා ගන්න මේ මහ කරඬුවේ යතුර තියෙන්නේ මං ළඟ. ඊළඟ කරඬුවේ හතක් ඇතුලේ තමයි දළදා වහන්සේ වැඩ ඉන්නේ. ඊළඟට මල්වත්ත මහානායක හාමුදුරුවන් ළඟ යතුර තියෙනවා. ඊළඟට අස්ගිරිය මහානායක හාමුදුරුවන් ළඟ යතුර තියෙනවා. ඉතින් අපි තුන් දෙනාම එකතු වුණොත් පමණයි දළදා වහන්සේ එළියට වඩම්මන්න පුළුවන් වෙන්නේ. ඉතින් දළදා කරඬුව ඇතුලේ අපේ ඉතා වටිනා දේවල් තියෙනවා. දළදා වහන්සේ හේමමාලා දන්ත කුමාරයා දළදා වහන්සේ රැගෙන ආපු ඒ කොණ්ඩ කූර දළදා වහන්සේත් එක්කම ඒ වැඩ ඉන්නවා ඒ කරඬු හත ඇතුලේ. ඒ වගේම රජවරු පූජා කරපු තම රජවරුන්ගේ ආභරණ, කුණ්ඩල ආභරණ, එතකොට රජුන්ගේ දිවිසෙන මාලය, ඒ සියල්ලම දළදා වහන්සේට පූජා කරලා තියෙන්නේ. ඒ පමණක් නෙමෙයි, දළදා වහන්සේගේ දූවිලි පිහින්ද කීර්ති රාජසිංහ රජතුමාගේ කෙස් වලින් සකස් කරපු මුසුන්නක් තියෙනවා. දළදා ඒ වගේ භක්තියෙන් තමයි රජවරු දළදා වහන්සේට සේවය කරේ. ඒ වගේම දළදා වහන්සේට බුද්ධ පූජාව තියන්න වෙනම රන් පාත්‍ර හතරක් තියෙනවා කීර්ති රාජසිංහ රජතුමා හදලා පූජා කරලා. ඒ වගේම රත්රන් කෙන්ඩි ඒවා සඳහා පැන් වැඩීම සඳහා. ඒ වගේ සෑම දෙයක්ම රජතුමා විසින් සකස් කරලා රජ්ජුරුවෝමයි හේමක් අද අරගෙන දළදා වහන්සේට පූජා කරන්නේ. ඒ නිසා පාන්දර අලුයම් දුරේ තියෙනවා. ඒ වගේම දවල් බුද්ධ පූජාව තියෙනවා. හසවස.